ඉතින් අදත් වෙනද වගේම මගේ යාළුවෝ සියලුම දෙනාට ඉතින් සුබ දවසක්, ලස්සන දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලට. ඉතින් අපි ඔන්න අපි වැඩේ කරගෙන යනවා. ඉතින් දවල් කැම්ප් එකේ තමයි අදත් මේ වීඩියෝ එක කරන්නේ. කළුගල් වන්නේ වැඩ කටයුතු අපි ඉතින් කරගෙන යනවා. අද උදේ ඊයේ තමයි වැඩේ පටන් ගත්තේ. තනියම කරන්නේ ඉතින්. බාස්ලා දෙන්නෙක් තව එනවයි කිව්වා. අද ඒ දෙන්නට එන්න ලැබුණ නැහැ. පැහැදිලිව පේනවා ඔයාලට මෙතන අර පොර බෑග් එකක් තියලා තියෙන බොක්කු කටක් තියෙනවා එතන රවුම් කරලා ලස්සනට හදලා තියෙන්නේ. ඒ ටික ගැලවුවාම තමයි ඒකේ ෆිනිෂින් එක පේන්නේ. ලොකු වැඩක් ඉතින් සෑහෙන්ට ඉස්සෙනවා බැම්ම. ඔයාලට කියන්න තියෙන්නේ ඉතින් අපිව ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ෆලෝ කරලා අපිට සපෝට් එකක් දෙන්න. අලුතෙන් පේජ් එක පටන් ගත්තේ. අලුත් කිව්වට මම නම් අලුත් නෑ. අවුරුදු මේ ජොබ් එකට අවුරුදු 30ක විතර එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. හොඳ පළපුරුද්දක් තියෙනවා. වැඩක් ඉතින් ඔයාලා බාර දීලාම තමයි ඉතින් ඒ ගැන බලන්න ඕන. ඉතින් දෙන වැඩ හරියට පිරිසිදුව ලස්සනට කරලා දෙනවා ඔයාලගේ. ඔයාලටත් මොනවා හරි මගෙන් දැනගන්න ඕන නම් කතා කරන්න පුළුවන්. මගේ ටෙලිෆෝන් නම්බරය දාලා තියෙනවා. ඉතින් මෙතනත් අපි අර කිව්ව විදියට පුළුවන් තරම් ඉතින් පිරිසිදුව තමයි වැඩේ කරගෙන යන්නේ. අනතුරු අඩු කරගන්න. සේෆ්ටි ෆස්ට් ඉතින් අපි බලනවා හොඳට. පේනවා සයිට් එකේ හැටි. මොන කැලේක වුණත් ලස්සනට පිරිසිදුව ක්ලීන් එකට තියාගන්නවා අපි. ඉතින් සුබ දවසක් කියලා නැවතත් ප්‍රාර්ථනා කරනවා ඔයාලට. ඉතින් අද තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් අපි ඉතින් නවතිනවා. ඔයාලට කියන්න තියෙන ඉතින් නැවතත් අපිව ෆලෝ කරලා අපට සපෝට් එකක් දෙන්න කියලා. හාද යාළුවනේ, සුබ වේවා.